ආයුබෝවන්. අප සමගින් එක් වී සිටින ඔබ සියලු දෙනාම සාදරයෙන් ගෞරවයෙන් පිළිගනු ලබනවා. ඔබ දන්නවා කුරුණෑගල දිසා බාලදක්ෂ සංගමය විසින් සංවිධානය කරන විශේෂ බාලදක්ෂ වැඩසටහන් මේ දිනවලදී පැවැත්වීමට සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා. ඔව්, ඒ තමා ඇත්නෝරි දිසා බාලදක්ෂ කඳවුර. මෙවර ඇත්නෝරි දිසා බාලදක්ෂ කඳවුර පැවැත්වෙන්නේ ඉබ්බාගම පාංගොල්ල කඳවුර භූමියේදී. ඒ වගේම මේ සුවිශේෂී කඳවුර 2026 අගෝස්තු මස 26 වෙනිදා සිට 29 වෙනිදා දක්වා දින 4ක් පුරා පැවැත්වීමට නියමිතයි. මේ සුවිශේෂී අවස්ථාවට කූගල්ඇහැල මහා විද්‍යාලයේ බාලදක්ෂයන් එක්වීමට සූදානම්. බාලදක්ෂ ජීවිතයේ අත්දැකීම්. සහෝදරත්වය, නායකත්වය, ඒ වගේම කණ්ඩායම් හැඟීම් තවත් ශක්තිමත් කරගන්න මේ කඳවුර අපට විශේෂ අලුත් අත්දැකීම් රැසක් සමග සහෝදරත්වයෙන් හා එකමුතුව ඇත්නෝරි දිසා බාලදක්ෂ කඳවුරට අපි සූදානම්. ඇත්නෝරි දිසා බාලදක්ෂ කඳවුරට අපගෙන් උණුසුම් සුබ පැතුම්. වේවා. බාලදක්ෂයින්ට ජය..